දසකම් දක්වනවා ටෙම්ප්ලේට් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ දෙකේම තියෙනවා. ඉතින් ඔයා ඒක ක්ලික් කරුවාම මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයා මේ use template in Capcut කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ ටික වෙලාවක් යනකල් load වෙයි. දැන් ඔයා කරන්න ඕනේ මේ යටින් තියෙන use template කියන එක එකපාරක් ක්ලික් කරන්න. දැන් තියෙන්නේ photos select කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන slot 3කට තියෙනවා. ඉතින් මේකේ පළවෙනි slot දෙකට ඔයා black image එකක් තෝරන්න ඕනේ. ඉතින් black image එක download link එකකුත් මම description එකේ දාන්නම්. ඔයා එතනින් download කරගෙන මේ පළවෙනි slot දෙකට black image එකක් select කරගන්න. ඊට පස්සේ තුන්වෙනි image එකට ඔයා කරන්න ඕනේ ඔයාගේ photo එකක් select කරන්න. ඉතින් සරලවම කිව්වොත් පළවෙනි slot දෙකට black image එක, තුන්වෙනි slot එකට ඔයාගේ photo එකක් select කරගෙන next කියන එක දෙන්න. ඉතින් ඔයා කරන්න ඕනේ දැන් උඩින් තියෙන export කියන icon එක click කරලා export without watermark කියන එක එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එකත් මේ වගේ export වෙයි. ඊට පස්සේ 100% උණ ගමන්ම ඔයාව කෙලින්ම TikTok එකට අරගෙන යන්නේ. ඉතින් ඔයා එතන ඉන්න ඕනේ නැහැ. ඔයාගේ files ටික ඔක්කොම close කරලා දාන්න. ඉතින් original template එකේ sound එක අඩු කරලා අවශ්‍ය song එක add කරගන්න ඔයා Capcut application එක open කරගන්න. ඔයා දැන් new project කියන එක click කරලා ඔයා හදාගත්ත වීඩියෝ එක උඩින්ම තියෙනවා. ඉතින් ඔයා ඒක click කරලා add කරගන්න. හරි දැන් ඔයාලට කරන්න තියෙන්නේ වීඩියෝ එකේ අගටම යන්න. අගටම ගිහිල්ලා end එක තියෙනවා. ඔයා ඒක click කරලා delete කරලා දාන්න මේ විදිහට. හරි දැන් තියෙන්නේ original template එකේ sound එක අඩු කරගන්න. ඉතින් ඒකට ගන්න තියෙන timeline එකට එකපාරක් click කරලා යට volume කියන එක click කරලා බිඳුවට මැදලා දාලා හරි ලකුණ click කරන්න. ඉතින් දැන් තියෙන්නේ song එක add කරගන්න. ඉතින් ඔයාලට ඒකට description එකේ මම link එකක් දාලා තියන්න. එතනින් ඔයාලට song එක download කරගෙන ඉවර වෙලා ඔයා මේ add audio කියන එකට එකපාරක් click කරන්න. ඊට පස්සේ sounds කියන එක උඩ click කරන්න. ඊට පස්සේ මේ පෙන්නන icon එක උඩ එකපාරක් click කරලා ඔයා මේ from device කියන එක click කරන්න. දැන් ඔයා මෙතන search bar එකක් පෙන්නනවා. ඔයා මෙතන search කරන්න DLK37 කියලා. ඉතින් ඔයාලට උඩින්ම song එක පෙන්නයි. ඔයා මේ plus ලකුණ click කරලා song එක add කරගන්න. ඉතින් දැන් මම play කරලා බලනවා වීඩියෝ එක හරිද කියලා. දසකම් දක්වනවා ඉතින් දැන් වීඩියෝ එක හදලා ඉවරයි. ඉතින් ඔයාලට තියෙන්නේ උඩ ඉරක් වගේ icon එකක් තියෙන. ඔයා ඒක click කරාට පස්සේ export කරගන්න පුළුවන්. ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. සුබ දවසක් ඕගලන්ට.